ප්‍රමිතියෙන් යුතු දේ තෝරගැනීමත් දියුණුවට අත්‍යවශ්‍යම දෙයක්. විෂන්කයා විශ්වාසනීය දැක්ම. ඉතින් අපේ යහපාලන රජය බුද්ධ ශාසනයට කරලා තියෙන සේවය ගැන අපි ප්‍රචාරය කරනවාපත්. කිසිම රජයක් අපි කරපු සේවය මං විශ්වාස කරනවා මේ මහනුවර දිස්ත්‍රික්කයට කරලා නැහැ. ඉතින් අපේ රටේ සිංහල බෞද්ධයන් 70%ක් ඉන්නවා 30%ක් ඉන්නවා අනේ ආගමිකයන්. ඕනෑම රජයක් මහා ජාතියට ප්‍රධාන ආගමකට තැන දෙනවා වගේම අනිකුත් ආගම් වලටත් සංගිධියාවක් තියෙන්න ඕනේ. නැත්නම් රටක් දියුණු කරන්න බෑ. දැන් පසුගිය රජය කාලේ මේ ආගම් අතර මේ ජාතීන් අතර තියෙන සම්බන්ධය විනාශ කරන්න පාස්තු ප්‍රහාරයක් සිද්ධ වුණා ගිය අවුරුද්දේ අප්‍රේල් මාසේ 21 වෙනිදා. පාස්තු ප්‍රහාරය නිසා ජාතීන් අතර තිබ්බ මිත්‍රත්වයේ බලතුල. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඒක නෙමෙයි. දැන් මේ සිද්ධිය වෙලා අවුරුද්දක් වෙනවා. අප්‍රේල් මාසේ. තාම කිසිම කෙනෙක් අත්අඩංගුවට අරන්නේ නැහැ. මේ සිද්ධිය වෙලා අවුරුද්දක් වෙනවා. තාම කිසිම කෙනෙක් මහමොළ කරුව අල්ලන්නේ නැහැ. ඇත්ත වශයෙන්ම මේ පාස්තු ප්‍රහාරය නිසා තමයි අපේ රජය ඇදවැටුනේ. මේ පාස්තු ප්‍රහාරයෙන් පස්සේ අපිට ආරක්ෂාව දෙන්න බෑ කියන හැඟීම රටේ ඇති වුණා. දැන් සිද්ධිය වෙලා අවුරුද්දක් වෙනවා අප්‍රේල් මාසෙට. තාම කිසි කෙනෙක් අල්ලන්නේ නැහැ. ඇයි? ජනාධිපති කොමිසම පත් කරලා තියෙන සාක්ෂි හොයන්නේ. දැන් අවුරුද්දක් තිස්සේ සාක්ෂි වෙනවා. ඇයි? මම පැහැදිලිව කියනවා මේ පාස්තු ප්‍රහාරයට කිසිම කෙනෙක් අත්අඩංගුවට ගන්න නැහැ. ඒකට හේතුව මේ පාස්තු ප්‍රහාරය නිසා තමයි මේ නව රජය බිහි වුණේ. මේ පාස්තු ප්‍රහාරය තිබෙනත මේ නව රජය බිහි වෙන්නේ නැහැ. අනිත් එක පාර්ලිමේන්තුවේදී උපුණ සහරාන්ට එක්තරා අවධියක රජයෙන් පඩි කියවලා තියෙනවා. අපේ මේ මේජර් ජෙනරල් අනෝන මැතිතුමා ගන්නවා. එතුමත් ඔළුව වඩන සහරාන්ට පඩි කියවලා තියෙනවා. ඒතකොට කවුද මේකේ පිටිපස්සෙන් ඉන්නේ කියන එක තාමත් පැහැදිලි. මේක අපේ රජය අප්‍රසාදයෙන් පත් කරන්න කරපු වැඩක්. අපි බලමු කවදාද මේ සිද්ධියට සම්බන්ධය අත්අඩංගුවට ගන්න කියලා. අපිත් මුඩු මුණ අයින්නේ. මම ලබන සතියේ පාර්ලිමේන්තුවේ රැස්වෙනවා. මම ප්‍රශ්නයක් අහන්න ඉන්නේ. දැන් මේ සිද්ධිය වෙලා අවුරුද්දයි. තාම බැරි වුණාද මහා මොණකරු අත්අඩංගුවට ගන්න? ගැරන්ටි ටිකක් නම් අල්ලගෙන ඉන්නවා. ඉතින් මම මේක කියන්නේ අපේ ජාතීන් අතර ආගම් අතර තිබ්බ මිත්‍රත්වය මේ පාස්කු ප්‍රහාරය නිසා විනාශ වුණා. Breaking.lk